ගහන්න ඕන කාලකණ්ණි. මොකද මාමේ ඔය කාටද බැන බැන එන්නේ? නෑ නෑ කොල්ල මේ මට පරයා පරයා කිය කිය එක එක කතා කියනවා. මං මේ උන් හොයලා මේ දෙකක් දීලා එන ගමන් බං මුළු ගමම මට පරයා කියනවා. මොන කරුමයක්ද මන්ද බං. අම්මට සිරි බොක්ක ගියා මොකෑ කේස් එක? මේකයි මචං සීන් එක. මම තනුවක් හැදුවා මට පදයක් හදාගන්න එකෙක් ඕනේ බං. උඹ දන්න එකෙක් නැද්ද පද හදන එකෙක්? පොඩ්ඩක් මේ අහලා මේ බලලා මොකක් හරි කරලා දෙනවා බං. මේ අද හෙට ඕන ඒකයි. අප්පට සිරි පද හදන එකෙක්ද? ඕක නම් මොකද්ද? අපේ එහා ගෙදර මාමා නම් පද හදනවා. මම ඔබට මේ නම්බරේ දාන්නද නැත්තම් ඔබ හම්බෙයන්කෝ ඇවිල්ලා. අපේ ගෙට එහා පැත්තනේ හම්බෙයන් ඇවිල්ලා. ලස්සනට පද හදනවා ඈ. මාමේ මේ මට පදයක් හදා ගන්න ඕන. මම පද හදනවලු නේ. මට හදලා දෙන්නකෝ. ඈ පද හදන්න දැන් තෝත් එනවද මට බලු කතා කියාගෙන ඈ?